මම මගේ කියන ස්වභාවය අනාගතය පිළිබඳව බලාපොරොත්තු. ඒ නිසා පංචකාමයන් පිනවීමේ කැමැත්ත, දැඩි ආසාව. මේ වගේ ක්ලේශ ධර්මයන් මේ භෞතික දේවල් වල තමයි තියෙන්නේ. ඒකට ඒ දේවල් එයා අත්හැරියයි කියලා කියන්නේ බරපතල වැරදි එයාගෙන් වෙන්නේ. එයා මේ ලෝකේ ගොඩාක් මේ අනිත් අයට පුථුජ්ජන කෙනාට සාපේක්ෂව ගොඩාක් ශ්‍රේෂ්ඨයි. ඇයි එයා ගොඩාක් ගැඹුරින් කල්පනා කරනවා, ගොඩාක් සියුම් දේවල් එයාට වැටහෙනවා. ඒ වගේ මේ පඨවි මට්ටමේ තියෙන දේවල් ඒ අවබෝධයෙන් එයාට අත්හරින්න පුළුවන් නම් ගොඩාක් දුරට මාර්ගඵලයට පත් වෙනවා. ගහට බැඳෙනවා, කුටියට බැඳෙනවා, සිවුරට බැඳෙනවා, ප්‍රත්‍යයට බැඳෙනවා, හිතවත්කමට බැඳෙනවා, දායකයාට බැඳෙනවා, මේ සේනාසනයට බැඳෙනවා, ගමට බැඳෙනවා, මේ ගිහි මට්ටම් වල හිටපු අම්මා තාත්තා සහෝදර සහෝදරි භාර්යාව ඒ කට්ටියට බැඳෙනවා. ඒ වගේ ඒ ආපෝ මට්ටමේ බැඳීම් ටික ඔක්කොම අත්හැරියත් ඒ සකෘදාගාමී වෙනවා. අනාගාමි වෙන්න එයා සිතිවිලි වලින් ගොඩාක් දේවල් ඇයෙනවා, පේනවා, දැනෙනවා, ඇඟෙනවා, සිතෙනවා කියන මේ ආයතනයේ ගනුදෙනු මතකේ තියෙනවනේ එයාට. ඒවා නිරෝධ කරන්න. සම්පූර්ණයෙන්ම මතකේ අමතක වෙන්න ඕනේ නෑ. මතකෙත් එක්ක එයා ගනුදෙනු කරන්නේ. මතකේ තියෙනවා. මතකේ තියෙන. ඒක නැති වෙන්නේ නෑ. භාග්‍යවතුන් වහන්සේට මතක තියෙනවා. කියනවා කිඹුල්වත් නුවර මේ මහණෙනි මේ හුළඟක් සැපයි කියලා. ඒක භාග්‍යවතුන් වහන්සේට අමතක වෙලා නෑනේ. මතකෙත් නමුත් ගනුදෙනු වෙන්නේ. ඒ ගනුදෙනු වෙන්නේ නැති මට්ටමට අරක නිරෝධ කරලා දාන, අත්හැරලා දාන. ඒක කරන්නේ කොහොමද? දැන් අතුරා එනවා. එන්න ඉඳ ගන්න. කල්පනා කරන මොකද්ද මේ කියන්නේ? ඉඳ ගන්න. කොච්චර දවස් නිකන්වත් නිකන් බැනලා යන්නවත් ආවේ නෑනේ. ඒ හැමදාම බැනලානේ යන්නේ. ඉතින් ඒම බනින්නවත් ආවේ නෑ. මොකද්ද මේ ඉල්ලලා බැනුම් ආවේ? ඒ ටිකක් බොමුද? කල්පනා කරා. ඇයි අර අතුරට හතුරෙක් වගේ සලකන්නේ නෑ. මිතුරට මිතුරෙක් වගේ සලකන්නෙත් නෑ. හැමෝටම එක විදිහට සලකනවා. ඒ වගේ මේ පෙනිච්ච දේවල්, ඇහිච්ච දේවල්, දැනිච්ච දේවල්, මේ ඇඟිච්ච දේවල් කියන මේ පංචකාමයන් පිළිබඳ තිබෙනා වූ සියලුම සංස්කාර ධර්ම. මේ ඔක්කොම එක විදිහටම සලකනවා. වෙනස්කම් නෑ. වටිනාකමෙන් වැඩිත් නෑ, වටිනාකමෙන් අඩුත් නෑ. ඒ මොහොත තුළ ගනුදෙනු කරනවා. එයා අනාගාමී. අරියත් කියන කෙනා සිතිවිලි වලින් ඇති වෙන සියුම් සියුම් ලෝභ ද්වේෂ මෝහ රාග වෛරය ඔක්කොම ටික අත්හැරලා දානවා. සිතිවිලි ඔය ඇති වෙන ඔය ඇති වෙන ඔටෝමැටික්. ඔටෝ මොකවත් ගනුදෙනු කරන්නේ ඒවට ඒම සමවැදිලා ඉන්නේ. මොකවත් කරන්නේ. රාතෙක් ළඟට ගිහිල්ලා මේ අවසරයි ස්වාමීනි මේ රාග සිතිවිලි එහෙම ඔබ වහන්සේට එනවද? ඔව්. පින්වත රාග සිතිවිලි එනවා. ඒකෙන් කර්මයෙන් හැදෙනවද දැන්? කර්ම හැදෙන්නේ නෑ පින්වත. ඔබ වහන්සේට ලෝභ සිති ඔව්. උදේට නැගිට ගමන් මේ ලෝභය එනවා. මොන වගේද? පිණ්ඩපාත යන්න හිතෙනවා, දත් මදින්න හිතෙනවා. එහෙමද? කොහොමද කර්ම? කර්ම හැදෙන්නේ නෑ ඒක. හම්බෙන ඕනම එකක් වළඳනවා. හම්බුන් නැති වුණත් ඒකත් සන්තෝෂයෙන් බාර ගන්නවා. එන කර්ම හැදෙන්නේ නෑ. හැබැයි ඒවා තියෙනවා. ඒ හැම එකක්ම තියෙනයි මේ හැම සෛලයක් මැදිලා තියෙන තුනෙන්නේ. ලෝභය, ද්වේෂය, මෝහය. ඒ නිසා ඒවා තියෙනවා. මේ කය පුරාම ඒවා තමයි තියෙන්නේ. ඒකෙන් විඥානය බේර ගන්න එක විතරයි කරන්නේ. නිරෝධය.